ඒක කොල්ලනේ. ඔන්න ඉතින් මචං අද ගෙනල්ලා තියෙනවා ග්ලිච් ෆයිල් එකක්. හරිද? ග්ලිච් ෆයිල් එකක් ගැන තියෙන්නේ උඹලට ඔප්ෂන් දෙකක් තියෙනවා. එකක් තමා නෝමල් සකුර එක තියෙනවා. ආ අනිත් පැත්තට තියෙ ගෝල්ඩන් සකුර එක. හරිද? උඹලට කැමති එකක් දාගෙන ඉන්න. හරිද? දැන් මචං මෙහෙම සීන් එකක් තියෙනවා. ඇකවුන්ට් බෑන් එන්නේ නෑ. ඒක නම් 100% ෂුවර්. මේ හැක් පූල් වෙන සීන් එකක් තියෙනවා. ඒකට වීඩියෝ එකක් ගේන්නම්. මේ වීඩියෝ එකට ලයික් 1000ක් 1000 ඔව් 1000ක් ඇති. 1000ක් වැදුනා නම් ඒ හැක් පූල් වෙන්නේ නැති විදිහට හදන වීඩියෝ එකක් මං ගේන්නම්. මේ මචං දැන් ඉතින් වැඩි කතා බහ ඕනේ නෑ. අපි යමන් වීඩියෝ එකට. හරි මචං ඔන්න ගියා වහම මෙයා පලයන් කර. මොකද්ද බං මේ අර කැරක්ටර්ස් ලා ගන්නෙ. මෙන්න මේකට. ඕකට ගිහිල්ලා පස්සේ මේ හොයපන් මාරෝ කියලා කැරක්ටර් කෙනෙක් ඉන්නවා හිතපන්. ඔව් ඔව්. පොඩ්ඩයි දැන් පොඩ්ඩයි දැන් පොඩ්ඩයි දැන්. ආ මේ ඉන්න මචං. මෙන්න මූ මෙතනින් ඩවුන්ලෝඩ් කරගනින් හරි. වීඩියෝ එක ස්කිප් කරන්න එපා. හරක් වගේ ගිහිල්ලා ඊට පස්සේ ගියපන් වැටුන්නේ නෑ අනම් මනම් කියාගෙන එන්න එපා. හරිද? මෙන්න මුව ඩවුන්ලෝඩ් කරගනින් ඉස්සෙල්ලා. මාරෝ ඈ මාරෝ කැරක්ටර් එක I am a bird of prey. මුව ඩවුන්ලෝඩ් කරගනින්. ඊට පස්සේ මචං මේකෙන් බැක් යන්න. ගේම් එකෙන් බැක් යන්න හරිද? ඊට පස්සේ මචං මේ මෙතන තියෙන උඹලට පේනවද මෙන්න මෙතන මේ Z Archiver කියලා ඇප් එක. ඕක ඉන්ස්ටෝල් කරගනින් ඈ Play Store එකෙන් ගිහින්. ඕක ඕපන් කරගනින් හරිද? ඊට පස්සේ මචං මේ මෙතන තියෙනවනේ මේ ඩවුන්ලෝඩ් කියලා මෙන්න මේ තියෙන ඩවුන්ලෝඩ්. ඔන්න ඕක ඔබහන්. ඕක ඔබුවන් පස්සේ තියෙනවා අර ග්ලිච් ෆයිල් එක හරිද? මම ඕක මේ මොකද්ද ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන ලින්ක් එක ඔය ඩවුන්ලෝඩ් කරගන්න. හරි එනිසා ඕක ඕපන් කරායින් පස්සේ මෙන්න මෙහෙම තියෙනවනේ මෙතන මේ එක්ස්ට්‍රැක්ට් හියර් කියලා. ඕක දීපන්. ඕනම ටච් කරපන්. ඊට පස්සේ ඕක එක්ස්ට්‍රැක්ට් වෙලා තව ෆයිල් එකක් එනවා. ඒ ඕක ඔබපන් ඔතන. ඊට පස්සේ උඹලට තියෙනවා මචං බ්ලැක් සකුරක තියෙනවා ඔරිජිනල් සකුරක තියෙනවා. උඹලට කැමති එකක් දාගෙන ඉන්න හරිද? ඔය උඹට ඕන එකක් ඔබලා මෙන්න මෙහෙම ඔබාගෙන ඉන්න. ඔබාගෙන් පස්සේ ඔබට ඔප්ෂන් දෙකක් තියෙනවා. මේක ෆ්‍රී ෆයර් මැක්ස් එකටත් වැඩ නෝමල් එකටත් වැඩ හරිද? මං ඉතින් නෝමල් එක නිසා නෝමල් එකම දාගන්නවා. ඊට පස්සේ මචං මේ විතර කොපි කියලා එකක් තියෙනවා. ඔක දීපන්. ඊට පස්සේ මෙන්න මෙතන මෙන්න මේ උඩ ටච් කරහන්කෝ. උඩ ටච් කරලා මේ ඩිවයිස් ස්ටෝරේජ් කියන එකට යමන්කෝ. ඊට පස්සේ ගියාම තියෙනවා මේ Android කියලා. මේ Android කියලා. ඕකත් දීපන්. ඊට පස්සේ තියෙ data කියලා ෆයිල් එක. ඒකත් ටච් කරපන්. ටච් කරායින් පස්සේ මචං මෙන්න මෙතන පේන මේ කොළ පාට මේ කොළ පාට මේ මොකද්ද මේ බටන් එක ඔන්න ඕක දීපන්. දුන්නායින් පස්සේ මෙන්න මෙහෙම වෙilla ඔන්න ඔහොම මේ එකක් එන්න ඕන. මැසේජ් එකක් ආවා. කොහොම හරි ආවා. මං දන්නේ නෑ තියෙනවා. නොටිෆිකේෂන් එකක් ඇයි. ඊට පස්සේ මේ රීප්ලේස් එක දියන්. හරිද? හරිය මෙන්න මෙතන හරිය දීලා රීප්ලේස් එක දීපන්. දැන් බලමු ගිහිල්ලා වැටිලාද කියලා. ඉතින් තාමත් ඔයගොල්ලෝ චැනල් එක ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා ෂෙයා පාරක් දාන්න. මචං ගේම් එකට ආවා. ඊට පස්සේ මචං මං අර කැරක්ටර් බලන්න. මාරු කැරක්ටර්. එතකොට ඔතන ගිහිල්ලා අර කැරක්ටර්ස්ලා හිටියේ. යන්. අයියෝ. What the? ඔබ මේ කැරක්ටර් එක මේ තියෙන්නේ. Sharp claws cut deeply. දැක්ක නෙමේ තියෙන්නේ වැටිලා මේ. ඔය බලපන් හරිද? මේ බලපන් මේ බලපන් මේ. දැක්ක Eyes of the eagle. බලපන්. හරිද දැක්කනේ මේක දාන් ඉතින් උඹලට මැච් ගහන්නත් පුළුවන් දැන්. හරිද ඊට පස්සේ මේ මොකද්ද? Eyes of the eagle. මොකද්ද මේ උඹලා අර අනිත් එක ගෝල්ඩන් සකුර එක බ්ලැක් එක ඒකත් අර විදිහටම දාගනින් හරිද? ඊට පස්සේ මචං අර හැක් පූල් වෙන සීන් එකට ඒකට වීඩියෝ එකක් ගේනවා. මේකට මේ ලයික් 1000 පන්නලා මේ ලයික් තියෙන්න ඕනි. අන්න එහෙමයි. එහෙනම් මචං අපි කැපුණා. Eyes of the eagle.